එදා මෙන්ම පටන් ගත්ත දවස වගේමයි. රෑ දවල් වෙනසක් නෑ. මැෂින් එක වැඩ කරනවා. සුන්නත් දූවිලි කරනවා. සිත් සතන් වල තියෙන ඒ ගින්න, ඒ ආතතිය නිෂේධනය කරනවා. ඒ සිත්වලට සැනසීමේ සුවය ළඟා වෙන. ඒ මෙහෙයුම මේ සිද්ධ වෙන්නේ. කම්පනය මේ සිත්වල හරි වෙහෙසයි. ඒ වෙහෙස දැනෙන සිත ඒකෙන් මිදෙන්න කැමතියි. ඒ කැමැත්ත සිතක නෙමෙයි, කෙනෙක්ගේ නෙමෙයි, මේ සබහා දහමේ න්‍යාය. ඒ ධර්මතාවය. ඒ බුද්ධ බලය. භවේ භවගාමී වීම, භවේ එකතු වීම නෙමෙයි. මෙතන තියෙන්නේ බෞද්ධ වීම, බෞද්ධ වීම, බුද්ධ වීමයි, බුද්ධ බලයයි. භව නිරෝධයට යන මගයි. මේ දේශනාව හුදෙක් දේශනා නෙමෙයි. මේ දේශනාවල වෙන මානයක් ඇත්තටම තියෙනවා. අර ඊයේ දරුවෙක් කිව්වා ඒකමාන ද්විමාන ත්‍රිමාන 4D 3D ඔය 7D 8D ගාලා 11D ගාලා කිව්වා කම්පන දෙකක් සමාන නෑ කියලා. ඒක තමයි කතාව. කම්පනය අකම්පිත වෙන තැන. අකම්පිතේ තවත් තැනක කම්පිතයක් තෙරිපති වෙලා අකම්පිත වෙනවා දැකලා තියෙනවා. මෙන්න මේ සයන්ස් එක තමයි. 11D තමයි මෙටීරියල් සයන්ස් එක නැවතිලා තියෙන්නේ. හැබැයි ආර්යයන් වහන්සේ.